කරුණු පටිගත කිරීම සහ සංස්කරණය. කළුබෝවිල පාසල් මාවතේ පද්මසිරි ඩිජිටල් ශබ්දාගාරයේදී ප්‍රවීණ තාක්ෂණවේදී ප්‍රියන්ත පුෂ්ප කුමාර. පද්‍ය හා විරිදු ගායනා. සුභාෂිනී සුභසේන සමග සිසිල් බොතේජු. පද්‍ය හා විරිදු වාද්‍ය වෘන්දය. නිමලසිරි තෙබුවන සුසමිත රූපතිලක සමග සුදත් දිල්රුක්ෂ. චරිත නිරූපණ දායකත්වය. රෙක්ස් හැමිල්ටන්, සුභාෂිනී සුභසේන, සේනානි වික්‍රමසිංහ සමග සුජීව මානගේ. ඉදිරිපත් කිරීම. සේනානි වික්‍රමසිංහ සමග සුජීව මානගේ. කාර්ය සම්පාදන සහාය. ඩියොන් ආදිත්‍ය වනසිංහ. පද්‍ය විරිදු. කතා පිටපත රචනය සහ නිෂ්පාදනය. වෙසක් තොරණ ජාතක කතා රචනා කලාප නව මං පෙතකට යොමු කරමින් එහිලා අමරණීය.